සක්සි ස්කින් ක්ලිනික් එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න කෙනෙක් නම් ඔයා මේ වෙනකොටත් දැනුවත් වෙලා ඇති කොහොමද කුරුලෑවක් ඇති වෙන්නේ, කුරුලෑවක් කියන්නේ මොකද්ද, ඒවට ගෙදරදීම මොනවද අපිට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග කියන එක. හැබැයි කුරුලෑවක් ඇති වුණාට පස්සේ එතන සමහර ස්කින් වල එනවා කළු පාට මාක් එකක්. මොකද්ද ඇත්තටම මේ කළු පාටට එන මාක් එක? ඒක සමහරක් වෙලාවට ඔයාට කුරුලෑවකටත් වඩා වද දෙන තත්ත්වයක් වෙන්න පුළුවන්. කුරුලෑවක් ඇති වුණාට පස්සේ ඒ කුරුලෑව ආපු තැන ඇති වෙන මාක් එකට අපි කියනවා පෝස්ට් ඉන්ෆ්ලමේටරි හයිපර් පිග්මන්ටේෂන් මාක් එකක් කියලා. ඔයාලා දන්නවනේ අපේ හම කියන්නේ හරි පුදුම දෙයක්. හමේ කුරුලෑවක් ඇති වුණාම එතන බැක්ටීරියා ආසාදනයක් තියෙනවා. ඒත් එක්ක ඉදිමීමක් ඉන්ෆ්ලමේෂන් එකක් තියෙනවා. මේ ඉන්ෆ්ලමේෂන් එකත් එක්ක අපේ සමේ තියෙන මෙලනින් වැඩි වැඩියෙන් නිපද වෙනවා. මොකද අපේ සමේ ආරක්ෂාවටත් එක්ක. ඒ විදිහට නිපද වෙන මෙලනින් එක්ක තමයි මේ ඉන්ෆ්ලමේෂන් මාක් එක එන්නේ. ඒක තද දුඹුරු පාට වෙන්න පුළුවන්, එහෙමත් නැත්නම් කළු පාට වෙන්න පුළුවන්. සමහරක් වෙලාවට කුරුලෑවක් ආවට පස්සේ ඒක අපේ මානසික වද දෙන දෙයක් නිසා අපි නිතර මේක අල්ලන්න කඩන්න හේතු වෙනවා. ඉතින් මෙන්න මේ දේත් එක්ක මේ ඉන්ෆ්ලමේෂන් තත්ත්වය වැඩි වෙලා ඔයාලට ලප කැලැල් වැඩිපුර ඔයාලගේ ස්කින් එකේ ඉතුරු වෙන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ වගේ තත්ත්වයකට මොනවද අපිට ගන්න පුළුවන් ක්‍රියාමාර්ග කියලා. හොඳ ස්කින් කෙයාර් රූටීන් එකක ඉන්න ඔයාට පුළුවන් මෙන්න මේ වගේ තත්ත්වයක් තියෙනවා නම් විටමින් C serum ඔයාගේ රූටීන් එකට එකතු කරගන්න. විටමින් C serum එකක් උදේට ඇප්ලයි කිරීම තුළින් ඔයාලට පුළුවන් මේ පිග්මන්ටේෂන් මාක් එක නැති කරගන්න. ඒ වගේම ඇසලික් ඇසිඩ්, ආබියුටින් මෙන්න මේ කියන ප්‍රොඩක්ට් වලින් පුළුවන් ඔයාලට මෙලනින් වර්ණකය හැදෙන වේගය අඩු කරලා මේ පිග්මන්ටේෂන් මාක් එක ක්ලියර් කරගන්න. ඒ වගේම රෙටිනොයිඩ්ස් භාවිතා කිරීම තුළින් ඔයාලට පුළුවන් සමේ සෙල් ටර්න්ಓවර් එක අපේ ශෛල හැදීමේ වේගය වැඩි කරලා මේ තියෙන තත්ත්වය මගහරවා ගන්න. ඒ වගේම තමයි නයිසිනමයිඩ් විටමින් B3 ඔයාලට ඇප්ලයි කරන්න පුළුවන්. ඔයාලගේ මෙලනින් වර්ණකය සමේ උඩට එන එක වළක්වා ගැනීමේ හැකියාව තියෙනවා. මේ වගේ සීරම් භාවිතා කරන කෙනෙක් නම් ඔයත් අනිවාර්යෙන් SPF 50+ sunscreen එකක් භාවිතා කිරීමටත් පුරුදු වෙන්න. එමගින් ඔයාලට පුළුවන් ඉක්මන් ප්‍රතිඵල ලබා ගන්න. ගෙදරදීත් හොඳ ස්කින් කෙයාර් රූටීන් එකක් ෆලෝ කරන ඔයාට තවත් ඉක්මන් ප්‍රතිඵල ඕන නම් ඔයාට පුළුවන් clinical treatment, chemical peel, micro needle, oxygen facials මෙන්න මේ වගේ දේවල් වලිනුත් ඉක්මනටම ප්‍රතිඵල ලබා ගන්න. ඉතින් මෙන්න මේ වගේ ස්කින් කෙයාර් රූටීන්, ඒ වගේම ඔයාලගේ සම ලස්සන කරන වීඩියෝස් තව දුරටත් බලන්න අපිත් එක්ක එකතු වෙලා ඉන්න.